Ambil nanti kelah hiti, mata tata, kori panu dia kiwo ya kan? Wah, tapi makan lagi awak tu nak dengan kita. Kita tata ambil kan, tu muka tu ya, yang ada apa nak kata dulu? Ada apa nak kata dulu? Nang, ibarat kira. Ah, ikan agan ne? Ikan agan na hita, nah. Dia muka. Itu ada. Itu nak? Oh, itu ada honda I job beka kerana kira itu. Job beka kerana sali di kaku ya kan, amma taita terai itu tahu kerana inno agila itu nak. Oh. Ya dia apa ni kini keluaran ne? Nana kal mikir agan ni pe. Ini meeting ne? Ihema itu. Ada minyak juta adia apa ni? Waktunya kau teriin net. Mereka honda ini, wedega tahu ikan agan mau buat kari kos ya keran nona. Ikan agan dia kapotian ne? Ini meeting net. Mereka par mata awal ala di tim kita mau invest di no atau juga keran nanti kali di no. Ini meeting net. Tata kiwa, jobbe kak balan kiel. Manang kita no tau dikak muno hari, ikan agak tot tontai kielai. Deka depet tema tiye no. Sama hari wite, kisi mede yak ikan agak tene te minisu. Taruna kali ma reki yawak patang ngarak na hari, wia pare yak patang ngarak na hari. Ikan agak de kali ikan te keruk minisu ndo wada, ihel tena kete kihil la. Sama hari wite ara minisu. Gatuh gini nama ini su arla ayang kita gini lah daniel niatnya bela awal dia, mana? Aniwar. Kalau dia, ini tekenya kalau hari kudu main. Bawa mau kodi tenggol yang minat swen. Ini honda petar tapi nak swen puluan, nara ke petar tapi nak swen puluan. Abai honda nara ke dekam, minat swen mati keragaan ni apa? Ada kata awat dia, no? Oba dupat telah ipu dunia atau oba kanaga atuan lah unne. Pat kalau itu dunia ada, ini kerana kanaga itu yang nonnya, bayi. Bodoh pat kalau amai meren ni nak, ini kerana orang kanaga itu. Apa ibadah ini sama hari itu, boh ma bahagi sampan teng oleh ini nak pulua. Loko salli kar pau ini nak. Tapi dia kibite kita nak ada kerana. Kibite ada agan na, api dana gan nol, mulai habis cikarala. Dan video ini, tetapi adanya apa ni? Karena dengan api, wagi adanya apa ni? Labuan yang kita ketinggian itu, wajah dan tanun lama yang kuasing. Adanya apa ni? Karena sama ni, wajah yang makal yang kita kata, level kerah, level kerah. Ewa dengan adanya apa ni? Kali itu lah urut dah tu nak kita berbahasa jiwit dekat dekala. Dengan adanya apa ni? Karena api, wajin nak makle sebantu. Apa yang malah tak terlalu putus mudah kak kita orang daru itu ada apa ni akal balas ini. Muka tuh ini itu nama tetamu mata paling dah ganda beri cuitun orang yang daru agi hisap paling dah nona. Mata laba ganda beri cuit. Ia lah tanah turu. Maka daru laba ganda nona. Ini tenggol tu apa daru yang jawan nona. Kita lama itu ada. Lokohi nanti kita. Sama hari demam piu hema itu nama adu ini dah daya naya. Samahar kianne samahar deh mau piyo hitena wa lamaya tu gan nannu ne ni matana kat gain nol kira samahar ay hitena wa ayale annak deh nol kian hoela balan ini ha class kia dikila dan ini ha ni ma deh mau piyo kotta sih gua tin nol. Yang api samas teh kau sehingga tu tinjiri api amala tahat tala kuda daru win win. Sulut teriak karbi dia nih dia tu laki gua lagi. Bahu teriak mau biu. Daruangge subuh sedia anak tegi na. Tamang tebedi hitan amala tatal. Insaung
පුදුම දුකක් විඳගෙන තමන්ගේ දරුවෝ අධ්‍යාපනයේ ඉහළ තත්ත්වයන්ට ගෙන යන්න මහන්සි ගන්නවා. මගේ අම්මයි තාත්තයි ගත්තොත් මගේ අම්මයි තාත්තයි ගොඩාක් ඉගෙන ගත්තා නේද? තාත්තා කුෂිකර්මාන්තේ නැත්තම් ගොවියෙක් අම්මගේ දරුවෝ. නමුත් ඔවුන්ට ඕනකම තිබුණා ඔවුන් ලබා නොගත්ත ඒ සමාජ තලයන්ට තමන්ගේ දරුවන් යවන්න ඕන කියලා සම් දුක් මහන්සි වෙනවා. ඒ හම්බ කරන සුළු මුදලක් වෙන්නත් පුළුවන්. හැබැයි ඒකත් දරුවන්ගේ සුභසිද්ධිය සඳහා යොමු කරන. දැන් මේ මව්පියෝ විඳින දුක මව්පියෝ දරන උත්සාහය දැක්කහම අපිට අධ්‍යාපනයේ නොලබා ඉන්න බැරි තත්ත්වයක් ආවා. විතරම හිතට වද දෙනවා අපි ඉගෙන ගන්න. අපි ඉගෙන ගන්නවා. දැන් අම්මයි තාත්තයි විඳින දුක. මෙහෙමත් එකක් තියෙනවා නේ අනයියා. දෙමාපියන්ට උනන්දුව තියෙනවා උගන්වන්න කියලා. ඒ උනාට අර මුදල් මැත්තේ, ඒ කියන්නේ මුදල් නැතුව පන්ති යවා ගන්න බැරුව, ඉස්කෝලේ යවා ගන්න බැරුව අසරණ වෙන අවස්ථාවක් තියෙනවා දෙමාපියන්ට. ඒක නම් ඉතින් අපේ අධ්‍යාපන ක්‍රමයේ තියෙන වරදක් නේ. මොකද ඇත්තටම දැන් ඔය ජපානි වගේ රටවල් ගත්තොත් ජපානේ ග්‍රාමීය පාසල්, නාගරික පාසල් කියලා වෙනසක් නැහැ. එනිසා කවදාකවත් ජපානයේ අම්ම කෙනෙක් තාත්ත කෙනෙක් දරුවෙක් හොඳ පාසලකට සුපිරි පාසලකට යවන්න ඕන කියලා කවදාකවත් උනන්දු වෙන්නේ නැහැ, උත්සාහයක් දරන්නේ නැහැ. අපේ රටේ ගත්තොත් දරුවා මව් කුසේට ආව දවසේ ඉඳලානේ අම්මලා බලන්නේ හොර ඇඩ්‍රස් හරි හදාගෙන, හොර ලිපින හරි හදාගෙන පාසල් ළඟින් දරුවා පාසලට ඇතුළත් වෙයි. එහෙම ප්‍රශ්නයක් තියෙනවා අපේ අම්මලාට, තාත්තලාට ලොකු ප්‍රශ්නයක් තියෙනවා. මේ දරුවෝ වැදුවා වගේ නෙමෙයි, මේ දරුවෝ ඉහළ තත්ත්වයකට අධ්‍යාපනයක් දීලා මේ දරුවෝ හොඳ පුරවැසියන් වශයෙන් සමාජයට යොමු කරන්නේ කොහොමද කියන ප්‍රශ්නය අද ලාංකීය සමාජය තුළ තියෙනවා. හරි බයක් හිතනවා දරුවෝ එක්කෙනෙක් දෙන්නෙක් තුන්දෙනෙකුට වඩා හදාගන්න. ඔයාලත් එහෙම වෙයි. මොකද සමාජයට මේ දරුවෝ බිහි කරලා හොඳ පුරවැසියන් වශයෙන් යොමු කරන්න ලොකු බාධාවක්. අධ්‍යාපන ක්‍රමවේදය ගත්තොත් අපි කවුරුත් බලන්නේ අම්මලා තාත්තලා වශයෙන් සුපිරි පාසලකට දරුවා ඇතුළත් කරගන්න. ඒ උදෙසා දරුවා මව් කුසේට ආව දවසේ ඉඳලා අපි හොර වැඩ කරන, බොරු කරන, පාසල ළඟින් තමන්ගේ ගෙයක් නැහැ ඇඩ්‍රස් එකක් ගන්න, ලයින් බිලක් ගන්න, මේ වගේ. ඒ නිසා දැන් ඔයා කියපු එකේ ඇත්තක් තියෙනවා. අපේ අධ්‍යාපන ක්‍රමවේදය ඔක්කොම දැන් මේ හැම දෙයක්ම අධ්‍යාපනය විතරක් නෙවෙයි, තාත්තෝ සියලුම රාජ්‍ය පුද්ගලික මේ බොහෝ දේවල් සල්ලි මත පදනම් වෙලා තමයි කරන්නේ. අනිවාර්යයෙන්ම මව්පියන්ට ප්‍රශ්නයක් තියෙනවා පාසලට යවුවට පාසලෙන් හරි අධ්‍යාපනයක් ලැබෙන්නේ නැහැ. ඒ නිසා ටියුෂන් ක්ලාස් එකට යවන්න ඕන, නැත්නම් උපකාරක පන්තියකට යවන්න ඕන. උපකාරක පන්තියකට යවන්න බෑ. උපකාරක පන්තියේ ක්ලාස් ෆීස් එක නැත්නම් මාසික ක්ලාස් එකට ගෙවන මුදල රුපියල් 1000යි 2000යි 3000යි. බැලුවාම සමහර විට අම්මා තාත්තගේ මුළු ආදායම වේතනය මාසිකව රුපියල් 20,000ක් 30,000ක් වෙන පුළුවන්. ඉතින් පවුලක 4-5 දෙනෙක් ඉන්නනම් කන්න බොන්න ගියාම ඇත්තටම මේ දරුවාට උගන්වන්නේ කොහොමද කියන එක ප්‍රශ්නයක්. එහෙම අසරණ වුණායින් පස්සේ මා දැන් ලබ දරුවොත් මානසිකව වැටෙන අවස්ථා තියෙනවා මෙතනදී. දරුවන්ගේ අධ්‍යාපනය එතකොට කඩාකප්පල් වෙලා අපි කියන්නේ කුරුවල් වෙනවා කියන්නේ. එයාට හරි අධ්‍යාපනයක් නැහැ. අධ්‍යාපනයේ තහසයි දෙන්නේ. ආසයි දෙන්නේ. නිරුත් නම් එහෙම ප්‍රශ්නයක් නැති වෙන්නේ නැති අම්මලා තාත්තලා උදව් කරන්නේ නැති ඉන්නේ. ඔව් අනිවාර්යෙන්. එතකොට දැන් මෙහෙම බැලුවහම විදිහට දැන් ඔයා රැකියාවක් හොයාගන්න එක වරදක් නෙවෙයි. හැබැයි අපි මොනවා හරි ඉගෙන ගන්න. එතකොට අධ්‍යාපනය අපිට ඇත්තටම ජීවිතේ හැමදාටම අවශ්‍ය වෙන්නේ. මරණ කල්ම අධ්‍යාපනය ලබනවා. ඒ නිසා මගේ යෝජනාව නම් තව මොනවා හරි අධ්‍යාපනය ටිකක් ලබන්න ඕන. හැබැයි ජොබ් එකක් මමත් බලන්න. ඒත් එක්කම වෙනුගේ අපි දැන් ඔයා මව්පියෝ ගැන කල්පනා කරලා සමාජයේ අධ්‍යාපන ක්‍රමවේදයන් ගැන කතා කරා ඇත්තටම. දැන් ඔය දරුවෝත් ඉන්නවනේ සමහර විට මේ කොච්චර මඩ හොදලා මලක් උඩින් තියන්න හැදුවත් මේ මල උඩ ඉන්නේ නැති අයනේ. අම්මලා තාත්තලා දුක් විඳලා උගන්නන්න හදනවා ඌ නෙවෙයි ඉගෙන ගන්න. වෙන වෙන ලෝකවල තමයි. දැන් අපිට
සාමාන්‍ය කල්පනා කරොත් අවුරුදු 13ක් විතර අපි ඉගෙන ගන්න ඕනේ පාසල් ජීවිතය තුළ. ඒක අවුරුදු 13ක් කියන්නේ පොඩි කාලයක් නෙවෙයි. ඒ කාලය තුළ අපිට මේ විෂයන් සම්බන්ධව හොඳ දැනුමක් අධ්‍යාපනයක් ලබන්න බැරි කමක් නැහැ. සමහර විට දැන් අපි බැලුවොත් අධ්‍යාපන ක්‍රමයේ තුළ වෙනසක් ඇති විය යුතුයි සහ අඩුපාඩු ඕන තරම් තියෙනවා කියලා අපි දකිනවා. මොකද අපි දැන් ඉස්කෝලේ පාසලට ගියාම පාසලේ අපි අවුරුදු 13ක් ඉගෙන ගන්නවා. අවුරුදු 13ක් තුළ ඒ විෂයන් සම්බන්ධව හරි දැනුමක් ගුරුවරුන්ට ලබා දෙන්න බැහැ කියන්නේ ඒක හරි අඩුපාඩුවක් නේ. අවුරුදු 13ක් කියන්නේ පුංචි කාලයක් නෙවෙයි. හැබැයි මෙහෙම එක්කුත් තියෙනවා. දැන් පන්තියේ සමහර චෝදනා කරනවා. පන්තියේ ගුරුවරු හරියට උගන්වන්නේ නැහැ. ඒ නිසා උපකාරක පන්තියට යවන්නම වෙලා තියෙනවා කියන මතය අද මම කියවිනවා සමහර විට. උපකාරක පන්තියට යවන්න නැත්නම් ළමයාට ඉගෙන ගන්න නැහැ. මොකද පන්තිය අර සිලබස් එක හරියට විෂයමාලාව සම්පූර්ණ කරන්නේ නැහැ කියන එක. ඒක ওই විදිහේ සමාජ ගැටලු ගොඩක් තියෙනවා. හැබැයි කොහොම වුණත් එතනදී දැන් ඔයාගේ පන්තිය යාළුවින් නැති අම්මලා තාත්තලා කොච්චර මහන්සි වෙලා සල්ලි වියදම් කළත් අර හොඳ රෝස මල් යහනාවක තියන්න හැදුවට ඉන්න කි ළමයි ඉන්න බැරි ළමයි ඕන තරම් ඉන්න ඉඳන් ගන්න හැදුවට දැන් ඔයාගේ පන්ති එහෙම ළමයි හිටියේ නේද හිටියා කියන්නේ කොච්චර දෙමව්පියන් කොච්චර උනන්දු කරත් ඉගෙන ගන්න කියලා ඉගෙන ගන්න නැති ළමයි හිටියා ඒ කියන්නේ පිස්සු නටනට රස්තියාදු වෙවි ගොඩක්ම පිරිමි ළමයි තමයි හිටියා ඒ පිරිමි ළමයි නේද ගැලමයිනුත් ඉන්නවා ගොඩක්ම ඉන්නේ පිරිමි ළමයි ඒ කියන්නේ රස්තියාදුව පැත්තට බර ක්ලාස් කට් කරන ඒ වුණාට ඕ ලෙවල් කාලෙදී හොතට ඒ කියන්නේ මාසවලදී පාඩම් කරලා විභාගේ ගොඩ දාගන්න අයත් ඉන්නවා ගොඩාක් දුරට ඒ කියන්නේ තරඟකාරීත්වයක් තියෙනවා කොටස් දෙකක් ළමයි ඉන්නවා ඉගෙන ගන්න ළමයි ඉන්නවා ඉගෙන ගන්න නැති ළමයි ඉන්නවා සමහර ළමගේ තරඟයක් තියෙනවා ඉගෙන ගන්නවා මම අරයට වැඩි එකක් ඉස්සරහින් දෙකක් ඉස්සරහින් තියෙනවා කියන්නේ ලකුණු අනේ ඒකත් හරි වැදගත් වෙන්නේ මේ තරඟයේ කියනකොට අපේ ළමයි ගොඩක් හිතාගෙන ඉන්නවා මේ අධ්‍යාපනය කියන්නේ අර තරඟකාරීත්වයක් කියලා. හැබැයි අධ්‍යාපනය අපි තරඟයට ලබන්න අවශ්‍ය දෙයක් නෙවෙයි. අපි අධ්‍යාපනයේ ලබන්නේ ඇයි කියන එක අපි හිතන්න එපා. අපි අධ්‍යාපනයක් ලබන්නේ ජීවිතයේ සතුටෙන් සහ ජීවිතයේ හොඳින් ගත කරන්න කියන එක. නැරදි වලට පෙළඹෙන්නේ නැතුව හරි පැහැදිලි ජීවිතයක් ගත කරන්න. දැන් අපේ සමාජයේ ඉන්නවා ඕන තරම් අධ්‍යාපනය ලැබපු අය මම දන්නා ඉන්නවා වෛද්‍යවරු ඉන්නවා කුඩු බොන. සමහර විට රජයේ ලොකු තැන්වල රැකී රක්ෂා කරන අය ඉන්නවා වැරදි වැඩ කරන මිනිස්සු. මත්පැන් වලට හුරු වෙච්ච ඒ කියන්නේ මොනවා කියන මිනිස්සු නෙවෙයි අබ්බැහි වෙච්ච මිනිස්සු. එම බැහැ වුණාමත් يعني එකට ඇඩික් වුණාම ඒක නතර කරගන්න තමාරු. එම ළමයි ඉන්නවා ඉස්කෝලේ කාලේදී මේ ප්‍රශ්න වලට යොමු වෙලා මානසිකව වැටුණු ළමයි පාසල් තුල ඉන්නවා ඉඳ කාලේ. දැන් අම්මලාටත් ලොකු ප්‍රශ්නයක් තියෙනවනේ. දරුවෝ අධ්‍යාපනය ලැබනවා වගේම දරුවන් ආරක්ෂාව සලසන එක ගැන. දන්නේ මේ ඉස්කෝලේට යනවා පන්තියට යනවා කියලා කොහේ යනවාද කියලා. ඒක ලොකු ප්‍රශ්නයක් කියලා තියෙනවා. කොහොමද අපි ඔය අධ්‍යාපනය ගැන කතා කරන තුරුදී අධ්‍යාපනයේ තියෙනවා විධිමත් අධ්‍යාපනය ඊට පස්සේ අවිධිමත් අධ්‍යාපනය නොවිධිමත් අධ්‍යාපනය කියලා අධ්‍යාපන ක්‍රම තුනක් විධිමත් අධ්‍යාපනය කියලා කියන්නේ අපි පාසලකට ගිහිල්ලා යම්කිසි විෂයමාලාවක් අරගෙන ඒ විෂයමාලාවකට අනුව අධ්‍යාපනයක් ලබනවා කියන එක විධිමත් අධ්‍යාපනය අවිධිමත් අධ්‍යාපනය කියලා කියන්නේ දැන් අපි පෙර පාසල් කාලේ ඒව විෂයමාලාවක් අනුව නෙවෙයි නමුත් අධ්‍යාපනයක් ලබනවා. හැබැයි අර විෂයමාලාවක් අනුව ක්‍රමානුකූලව ලබන අධ්‍යාපනයක් නෙවෙයි. ඒක කියන අවිධිමත් අධ්‍යාපනය. නොවිධිමත් අධ්‍යාපනය කියලා කියන්නේ අපි ඔය ජීවත් වෙනකොට යාළුවෝ ඇසුරු කරනකොට නෑදෑ ඇසුරු කරනකොට සමාජයේ ජීවත් වෙනකොට එහෙනම් අපි අධ්‍යාපනයක් ලබනවා. හැමතැනින්ම අපිට ඉගෙන ගන්න දේවල් තියෙනවානේ. ඉගෙන ගන්න දේවල් තියෙනවා. අධ්‍යක්ීම් කියන්නේ ඒක. අධ්‍යක්ීම් සාමාන්‍ය පොතේ පතේ දැනුමට වැඩිය අධ්‍යක්ීම් වලින් ඉගෙන ගන්න දේ තමයි හරි වැදගත් වෙන්නේ. ඒක හරි ශක්තිමත්. එතකොට ඔය ක්‍රමවේදයන් තුනම තුල අපිට ඉගෙන ගන්න පුළුවන් මේ අධ්‍යාපනය කියන එක ලබන්න පුළුවන්. ගොඩාක් හැබැයි
දැන් පොතේ පතේ දැනුම ලබා ගන්න ළමයි හැකියාවක් කරන්න ගියාම නැත්තම් සමාජයට මුහුණ දෙන්න ගියාම ඒ සමාජයට ප්‍රායෝගිකව මේක අපි කියන්නේ අප්ලයි කරනවා කියලානේ තමන් ලබාගත්ත අධ්‍යාපනය යොදා ගන්න ප්‍රශ්න වලට මුහුණ දෙන්න. මේ තැන්වලදී ගොඩක් දෙනෙක් අසමත්. සමාජය ගැන දන්නේ නැහැ පුතපතටම ඇබ්බැහි වෙලා ඒ කියන්නේ පොතපතරම සමහර ළමයි පොතපතරම ඇබ්බැහි වෙලා සමාජය ගැන කිසිම දැනුමක් නැහැ සමාජයේ හැසි මේ කියන්නේ හැසිරිලා නැහැ මිනිසුන් ආශ්‍රය කරලා නැහැ කිසිම නොලෙජ් එකක් නැහැ සමාජය ගැන පොතපතර විතරයි ඒගොල්ලෝ දැනුම යොමු කරන්නේ දැන් මට විනුජි කියන්න දැන් විනුජි රැකියාවක් හොයනවනේ රැකියාවක් හොයන්න ගත්තේ මොන පරමාර්ථයක් මතද නැහැ මාමා සල්ලි ටිකක් හම්බ කරලා අම්මටයි තාත්තටයි උදව් කරනවා Job එකක් කරන්න අනිවාර්යෙන් හිතුවා මොකද නිදහස ඕනේ අනිවාර්යෙන් ජීවත් වෙන සමාජ ජීවිතේ න අනිවාර්යෙන් සල්ලිත් ඕනේ අම්මටම අම්මටයි තාත්තටයිම බාරක් වෙන්නේ නැතුව මගේ සල්ලි වලින් දෙයක් කරනවා කියලා එහෙමත් හිතෙනවා දැන් මම දන්නවා ඇත්තටම ඔය අපේ ඉන්න ඇඟලුම් ශේෂ්ත්‍රයේ තුල වැඩ කරන ළමයි ඉන්නවා ගංගොඩෙන් ඇවිල්ලා ඒ ළමයින්ගේ ජීවිත කතා ආපුවාම හරි දුක හිතෙනවා සමහර විට අම්මයි තාත්තයි ගොඩාක් දුක්. මල්ලිට උගන්න ගන්න සල්ලි නැහැ. හොඳට ඉගෙන ගන්න පුළුවන් ළමයි අධ්‍යාපනයේ මඟදී නතර කරලා ඇඟලුම් කම්මල්ට නැත්තම් ගාමන්ට් එකට ඇවිල්ලා ජොබ් එක කරා. ඒ හම්බ කරන සියලුම සල්ලි සමහර විට මල්ලිගේ අධ්‍යාපනයේට. නැත්තම් අම්මා තාත්තා දුක් විඳින එක බලන් ඉන්න බෑ. අම්මා පොලට ගිහිල්ලා පලා විකුණනවා බලන් ඉන්න බෑ. ඒ නිසා මම ජොබ් එකක් කරලා මගේ අධ්‍යාපනය අයින් කරලා මම ජොබ් එකක් කරලා අම්මා තාත්තා බලා ගන්නවා කියන එහෙම කොහොම මේ ඒ වැත්තටම ඉතාමත් වටිනා සිත විදි ළමයි ඒ අම්මා තාත්තා කෙරෙහි කැක්කුමක් තියෙන අම්මලා තාත්තලා දුක් විඳිනවා දකින්න බැරි ළමයි අර සියලුම දේවල් කැප කරලා අධ්‍යාපනයත් අයින් කරලා ජීවන අරගලයට උර දුන්න ළමයි ඕන කරන්නේ ඔයාගේ සිතුවිල්ලත් හරි වැදගත් අම්මලාට බරක් නොවි ජොබ් එකක් කරලා තමන්ම සල්ලි ටිකක් හොයාගෙන තමන්ගේ වියදම තමන් කරා ගන්න අතරම අම්මලාටත් තාත්තලාටත් පුළුවන් ආකාරයකින් උදව් කරනවා ගෙදර ආර්ථිකයටත් උදව් කරනවා කියන හැඟීම තමයි ඒක හරි වටිනවා හැබැයි මම නම් කියන්නේ ජොබ් එකක් කරන්න ජොබ් එකක් කරන ගමන්ම තවත් මොනවා හරි අධ්‍යාපනයක් ලබන්න ඒක ජීවිතේ අපතේ යන්නේ නැහැ ඉගෙන ගන්නදී අපතේ යන්නේ නැහැ ගොඩාක් ළමයින්ට අද මේ උගත්කමේ තියෙන වටිනාකම තේරෙන්නේ ජීවිතයේ තියෙන වටිනාකම දන්නේ නැහැ බලන්නකෝ අපේ තරුණ තරුණියෝ ගොඩක් ගත්තොත් ඔයාගේ යාළුවොත් ඇති මං අඳුරන අයත් ඔයා අපේ අඳුරන පවුල් වල අයත් ඉන්නේ ඉගෙන ගන්න යොමු කරාට ඉගෙන ගන්න නැහැ ඔවුන්ට ජීවිතේ වටිනා අම්මලා තාත්තලා කන්න දෙනවා ඌරු වගේ හොඳට කාලා නිදාගෙන ජීවිතේ ගත කරනවා ඔයා ඉතින් ඔයාගේ සිතුවිල්ල වැදගත්. සිතුවිල්ල වැදගත් නම් එකම දේ අද වයස තියෙන නිසා තව අධ්‍යාපනය ලබන එක තමයි වටි. දැන් ඔයා අධ්‍යාපනය ලැබුවානේ. ඔව්. එතකොට මේ ගුරුවරු ගැන මොකක්ද හිතන්නේ? ගුරුවරු ඉස්සර කාලේ ගුරුවරුම නෙමේ අද කාලේ ඉන්නේ වෙනස්. ඉස්සර ගුරුවරු හිතුවා ඒ කියන්නේ සල්ලි ගන්නේ නැහැ. නොමිලේ උගන්නන ගුරුවරුත් ඉන්නවා ගමේ ක්ලාස් දාගෙන අර තැනකට ගේන්න ඕනි කියලා හිතන ගුරුවරු කොට්ටාසකුත් ඉන්නවා සමහරු මුදල් පස්සේ යන ගුරුවරු කොට්ටාසකුත් ඉන්නවා බැනර් ගහලා කියන්නේ ගොඩාක් ළමයි දාලා එතකොට අර ළමයින්ගේ මානසිකත්වයට චුට්ටක් බලපානවා කියන්නේ ගොඩක් ළමයි ඇස්සේ ඉගෙන ගන්නකොට කෑකෝ ගහනකොට තේරෙන්නේ නැහැ ළමෙක් ගාවට ඇවිල්ලා කියලා දෙන්නේ කියන්නේ ටයිම් එකක් නැහැ ඒ ගුරුවරයාට ඉස්සරහා ඉඳන් කියවනවා ළමෙක් ගැන හොයලා බලන්න තේරෙනවද කියලා දන්නේ නැහැ ළමයාට ඔහේ කියාගෙන යනවා එහෙමත් තියෙනවා කියන්නේ සල්ලි පස්සෙම තමයි අද කාලේ ගුරුවරුණත් සල්ලි පස්සෙම තමයි යන්නේ ඔව් මේ මුදල කියන එක නම් අද හැමතැනම තියෙන දෙයක් හැබැයි සමස්තයක් වශයෙන් ගත්තොත් අපි ඉගෙන ගන්න කාලේ අපිට ගුරුවරු හිටියා
අපි ඒ ගුරු වරුන් දෙක එක නම් දාලා තිබුණා. අපේ හිටියා මූලසර් කියලා. හරි සර. හැබැයි මේ දවස්වල අපි පුංචි වරදක් කළත් කණෙන් අල්ලලා බඩෙන් අල්ලලා මිරි කළා අපිට දඬුවම් දෙනවා. මේ දවස්වල අපි හරි තරහයි සර්. හැබැයි අද තේරෙනවා කොයිතරම් දෙවිවරුද කියලා. ඒ අය අපි හදන්න කොච්චර මහන්සි ගත්තද අපේ නිවැරදි මාර්ගයට යොමු කරන්න කොච්චර මහන්සි ගත්තද සර් ගුරුවරු කියන්නේ හරි වටිනවා හැබැයි වර්තමානයේ අපි ගත්තොත් ගුරුවරු ගුරුවරුන්ගේ ඒ වටිනාකම නැති කරගෙන තියෙනවා හැම ශාස්ත්‍රයක් තුළම එහෙමයි වෛද්‍ය වෘත්තිය කියන්නේ හොඳ වටිනා සේවාවක් හෙද වෘත්තිය කියන්නේ හොඳ වටිනා ගුරු වෘත්තිය කියන්නේ හොඳ වටිනා සේවාවක් හැබැයි මේවල තියෙන වටිනාකම් ඒ වෘත්තීන් දරන පුද්ගලයන් විසින්ම විනාශ කරගෙන තියෙන හැල්ලු කරගෙන තියෙනවා. නැත්නම් ඒවා දේවත්වයෙන් සලකපු දැන්. ඉස්සර පැරණි ගුරුවරයෙක් ගත්තොත් කී දෙනෙක් ළමයින්ගේ නුවණැස පාදලා ඉහළ තත්ත්වයන් තමන්ට වඩා ඉහළ තත්ත්වයන්ට ළමයිපත් කරලා තියෙනවා. ඒ නිසා ළමයින්ට ගුරුවරයා දැක්ක ගාමම පුදුම භක්තියක් ඇති වෙනවා. ගෞරවයක් ඇති වෙනවා. එහෙම තත්ත්වයක් නැහැ මොකද ඒක මේ වාණිජ කරණේ වෙලා හැම දෙයක්ම තියෙන නිසා අර තත්ත්වෙට කෙසේ වුවත් ගුරුවරු හරි වටිනවා. හැබැයි ගුරුවරු තමයි මට හිතෙන්නේ දැන් අපි ඉගෙන ගන්න කාලේ වැඩිම කාලයක් අපිත් එක්ක ගත කරන්නේ ගුරුවරු. ඊතරටත් වැඩියෙන් අම්මලා තාත්තලා දැන් අපි බුදුදහම අනුව ගත්තොත් පූර්ව ගුරුවරු නැත්තම් මුල් ගුරුවරු හැටියට අම්මයි තාත්තයි හඳුන්වන්නේ. හැබැයි ඊට පස්සේ අපිට එන ගුරුවරු තමයි පාසල්. හැබැයි අම්මා තාත්තා ළඟටත් වැඩි අපි වැඩි කාලයක් සමාජ විද්‍යාව ගත කරන්නේ පාසල් කාලේ ගුරුවරු ගාව. අපේ ගුරුවරුත් එක පාසල් ගුරුවරුත් එක. ඒතර දෙවෙනි අම්මා තාත්තා වෙන්නේ ඒ කට්ටිය. ඒතර ගුරුවරුන්ට ලොකු වගකීමක් පැවරිලා තියෙනවා සමාජය තුළ. මොත දරුවේ ගුණනුවණින් යුක්ත වෙච්ච. ඒ වගේම අපි කියන්නේ විනයගරුක ඩිසිප්ලින් විනයගරුක පුද්ගලයෙක් සමාජයට සකස් කරලා පිහි කරලා සමාජයට මුදා හරින ගුරුවරුන්ට ලොකු වගකීමක් තියෙනවා. ඉතින් මේ වගකීම අද ඉටු වෙනවද කියන එක ඒක දෙපාරක් හිතන්න ඕන කාරණයක්. කෙසේ වුවත් ගුරුවරු කියන්නේ දෙවිවරු. අද ළමයි අඳුනගත යුතු තැනක් තමයි ගුරුවරුන්ට ගරු කිරීම ගුරුවරුන්ට සැලකීම අද ගොඩාක් ළමයින්ගෙන් ගිලීලා ගිලීලා තියෙනවා. ගණන් ගන්න නැහැ. ගණන් ගන්න ඒ නිසා ගුරුවරු අපි ගත්ත ගුරුවරු සමාජයට කී වැදගත් පුද්ගලයා. ඊළඟ කාරණේ තමයි අම්මා තාත්තා. දැන් ඔයාගේ ඔයාට අදහසක් තියෙනවන්නේ මම ඉහළ තැනකට ජොබ් එකක් කරලා සල්ලි හම්බ කරලා අම්මටයි තාත්තටයි සුවසේ ජීවත් වෙන්න සැපවත්ව ජීවත් වෙන්න කරදරයක් නැතුව ජීවත් වෙන්න අවස්ථාව සලසලා දෙන්න ඕන කියලා එහෙම ඔව් දයන් අයියා කියනවා වගේ දෙමව්පියන්ට කරන්න පුළුවන් දේවල් තියෙනවා. ඒ කියන්නේ චූටි කාලේ ඉඳන් බලා ගන්නවා. සමහර වෙලාවට දෙමව්පියන්ට බලා ගන්න බැරි අවස්ථාවලුත් තියෙනවා. ඒ කියන්නේ වයසට යනවා දෙමව්පියෝ තමන්ගේ ළමයාව බලා ගන්න දැන් ලොකු මහත් කරලා තැනකට ගේනාවයින් පස්සේ ළමයා දැනගන්න ඕනේ තැනට යන්න. හැමදාම අම්මට තාත්තට හැමදාම පස්සෙන් ඉන්නත් බෑ. ඒගොල්ලන් බැරි වෙන අවස්ථාවලුත් තියෙනවා. ඉතින් ඒක ඉතින් ළමයා දැනගන්න ඕනේ සමාජයේ ජීවත් වෙන්න හොඳ විදිහට ඉන්න මොනවද කරන්න ඕනේ මම කියලා ළමයාත් දැනගන්න ඕනේ. ගොඩාක් ඔයාලා වගේ ළමයි හිත දැනගත යුතු දෙයක් තමයි. ඉපදිච්ච දවසේ ඉඳලා අම්මයි තාත්තයි අපි අවුරුදු 19ක් 20ක් විතර හදනවන්නේ. කොයි තරම් කැපකිරීමක් කරනවද? අර අවුරුදු 20ක් 25 30ක් විතර හදන පුතා ගෑන් ළමයි. ගෑන් ළමයි වැදුරටත් නොකිය තමයි යන්නේ සමහර වෙලාවට. අම්මලා තාත්තලා කියන දේ අහන්න නැතුව අම්මලා තාත්තලාට අකීකරු වෙලා අර අවුරුදු 20ක් විතර ලැබිච්ච ආදරය කුණු කොල්ලට දාලා අලුතෙන් ලැබෙන ආදරය පිටිපස්සේ සමහරට යනවා අවබෝධයක් නැතිකම නිසා. ඔව්. හැබැයි ඒ ගිහිල්ලා සමහර විට හොඳටම දුකටපත් වෙලා ආයෙත් එන අවස්ථාවල් තියෙනවා. අම්මලා ඒත් අත්තරින්නේ නැහැ. අම්මලා කියන්නේ මවුසෙනෙහස් පේසෙනෙහස් කියන්නේ එහෙමයි. කොච්චර දරුවෝ වැරදි වැඩ කරලා අකීකරු වෙලා
amaupiyo atterla gihilla samahara vita ein hondatama betakala antimeta daruwet ate daragena wadagena gedara awat amma tatta ayin karanne ba apita mehema kalanne kiyala pannanne eka thamai mausene as pesene as kiyanne ting kohoma namuth mama job ekak balanna ne mage adahasa nan oya thawa tikak igena ganna ona kiyanne ma tattata kiyanna හැබැයි ඉතින් ඔයා තරුණ ළමයෙක් වශයෙන් මේ නරක తీරණේ නරකක් කියලා මම දැක්කේ නැහැ. ඔව්. ඔබ වෙනත් කරලා සල්ලි ටිකක් ගන්න තමයි. වියදම තමයි ගාකන අම්ලාස්ථානලා බලත් නෙවි. පුළුවන් ආකාරයෙන් අම්මටයි තාත්තටයි ගෙදර ආර්ථිකයට ශක්තියක් වෙලා ජීවත් වෙනවා කියන මේ සිතුවිල්ල වටිනවා. ඒක එක්කම දෙකක් කරන ගාම තවත් අධ්‍යාපනය ලබන්නේ මරණ කල් අධ්‍යාපනය ලබන්නේ නැහැ. ඒක කවදාකවත් අපත යන්නේ නැහැ. මම තාත්තට කියන්නම් මෙහෙම හම්බුණා මම කිව්වා බලමු ජොබ් එකක් හොයාගෙන. ඒ අතරෙත් මොනවද තව ඉගෙන ගන්න බලන්න. ඔව් ඒක තමයි. හරි හරි. අපි හම්බුමු ආයි. හරි. මම තාත්තට කියන්නම්. හරි.